යෝ යෝ ලොකුඩා back to the game සුද්දා මොකෝ වෙන්නේ? ඔන්න අද ගෙනාවේ ගලින එකෙන් අපිට අලුතෙන්ම ආපු ටොප් අප් ඉවෙන්ට් එක ගැන තමයි වීඩියෝ එක. එහෙනම් වීඩියෝ එකට යන්න කලින් මාව සබ්ස්ක්‍රයිබ් කරලා ෂෙයා පාරක් දාලා ලයික් එකක් දාලා තියන්න යාළුවනේ. අපි යමු එහෙනම් ඉවෙන්ට් එක බලන්න. මෙන්න මෙහෙම තමයි අපිට පේන්නේ ඉවෙන්ට් එක. අපිට මුලින්ම බලා ගන්න පුළුවන් ගන් ස්කින් එකක් තියෙනවා. G36 එකට තමයි තියෙන්නේ. ලස්සන ගන් ස්කින් එකක් තියෙනවා ඔයාලට පේනවා ඇති ගෝල්ඩන් එකේ රෝස් ස්ටිකර් වගේ ගිහිල්ලා තියෙනවා. වට්ටම වාසියත් එහෙම තියාගෙන ඉන්න මරු. ඒකේ ඇබිලිටි දාලා තියෙනවා ඔයාලට පේනවා. මූව්මන්ට් ස්පීඩ් ඩබල් ඇකියුරසි එකක් තියෙනවා. ආයෙ තියෙනවා මෙන්න මේ වගේ ස්කේට් බෝඩ් එකක්. ඒකත් පට්ටම වාසි ඇනිමේෂන් එකක් යනවා. ඉතින් ඒක ඩයමන්ඩ් 300න් දෙන්නේ. ඊට පස්සේ ඩයමන්ඩ් 500කට අපිට තියෙනවා සපත්තු දෙයක් තියෙනවා. ඒකත් නරු පොඩි හයිලයිට් පාටක් යනවා. ඒකත් වාසි. ආයෙ ඩයමන්ඩ් 700 තියෙනවා කොණ්ඩේ තියෙනවා. ඒකත් මරු හෙඩ්ෆෝන් එක දාලා ලස්සනට තියෙනවා. ආයෙ තියෙනවා බොටම් එක තියෙනවා ඩයමන්ඩ් 1000යි. ඒකත් ගන්න පුළුවන් කට්ටියට ටොප් අප් කරලා. ආයෙ තියෙනවා ඩයමන්ඩ් 1500කට ෂර්ට් එක තියෙනවා. ඒකත් මරු. ඊට පස්සේ ඉතින් පෙර පරිදිම ඔයාලට පේනවා ඩයමන්ඩ් 2000ට බැනර් එකයි ඇවටාර් එකයි ගන්න පුළුවන් බින්ස් ඒ කියන්නේ තටු. හරි. එහෙම තමයි ඉවෙන්ට් එක වෙන්නේ. ඉතින් මේකේ ඩයමන්ඩ් 100ක් ගන්න නම් අපිට ලංකාවේ මුදලින් රුපියල් 300 290 වගේ තමයි යන්නේ. ඉතින් ඒක ඔයාලට පුළුවන් ඉතින් ඒ ගාන හිතලා බලලා ඩයමන්ඩ් මං හිතන්නේ 1000ක් නම් වෙයි 3000ක්වත් වෙයි සාමාන්‍ය 2800ක්වත් ඇති. කොහොම හරි කට්ටියට ටොප් අප් කරන සෙට් වෙන්න අද ඉවෙන්ට් එක ඉවරයි. එහෙනම් මං ගියා.